පස්සේ චොක්ලට් ගොඩකට යට වෙලා තමයි ඉන්නේ. රුපියල් 30,000ක මික්ස් චොක්ලට් ගත්තා. චොක්ලට් විතරක් නෙවෙයි, ලොලිපොප්, චුයින් ගම්, ඒ චූටි බබාලට හැමදේම මික්ස් විදිහට එයා 30,000කට අපේ තිබ්බ පැකේජ් එකක් තමයි ගත්තේ. ඒකට එයා රාමෙන් 10ක් ඇඩ් කරගත්තා. මික්ස් ෆ්ලේවර්ස් තියෙන රාමෙන් 10ක් ඇඩ් කරගත්තා. ඉතින් මේ කියන්නේ රත්නපුරේට රුමේනියාවෙන් ආව ඕඩර් එකක්. ඉතින් එහෙනම් අපි ඉක්මනට බලමු මේ ටික කොහොමද අපි පැක් කරගත්තේ කියලා. ඔයාලටත් ඕන නම් ඉක්මනින් WhatsApp message එකක් දාන්න. අපිට ෆ්‍රී වෙච්ච ගමන් අපි ඩීටේල්ස් දෙනවා. ඊට පස්සේ ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සනම ලස්සන චොක්ලට් ඕඩර් එකක් දාගන්න.